Later apply right. So anyway, let's do the class. If there is an issue with signal, then I will upload the recorded video to the YouTube and give you the record, right? Recording. So here today I am going to teach you something new. At first, so you go on a trip, right? I go on a trip. I go on a trip to Candy. So, what do you mean by this sentence? I go on a trip to Candy. Right? So here we don't say go. It's not go. It should be go on. Go on. That's how we express with the trip, right? So if you want to tell mama trip ekak yanawa, so you have to use go on, gone, gone, right? I go on a trip. I go on a trip to Kandy. Mama, nuwarata trip ekak yanawa. Ena kiyana balanna mama Anuradhapura trip ekak yanawa kiyala puthara. Now start. Mama trip ekak yanawa Anuradhapura. No one to tell. How did not care? Mama trip ekak yanawa Anuradhapura. Mama trip ekak yanawa kiyala kohomada kiyanne? I go on a trip. Kohomada? To Anuradhapura. Anuradhapura. එහෙම නැ කියන්නේ මම මහියංගනේ ට්‍රිප් එකක් යනවා කියන්නේ. I go One. no on a trip Two. Mahiyangana. මහියංගනේ. I go on a trip. මේ සම්පූර්ණ කෑල පුතාලා එකයි. අපි කොහෙටද කියලා කියන්නේ? මෙතන අපිට අදාළ තැන දාන අපි කෞසිකා වෙරි ගුඩ් ඇයි ගෝන ට්‍රිප් ටු අනුරාධපුර මහියන්නේ මම යනවා කියන්නේ කොළඹ ට්‍රිප් එකක් යනවා කියන්නේ පුතේ කවුරු හරි මම කොළඹ ට්‍රිප් එකක් යනවා මම කොළඹට ට්‍රිප් එකක් යනවා කියලා කොහොමද කියන්නේ I go on a trip Colombo. ඇයි ගෝ ඔන් ට්‍රිප් ටු කොළඹ ඇයි ගෝ ඔන් ට්‍රිප් ටු කොළඹ Yeah, it is something new, right? This is very new to you. So this is go on. Mama go on කියලා තමයි trip එකට කියන්නේ. Trip එකක් යනවා කියලා කියන්නේ. එහෙම නැතුව අපි හිතමුකෝ මම යනවා කියලා මේ කැන්ටිමට. එතකොට I go to the canteen. ඒක එතන go on මේ canteen නෙමෙයි. I go to the canteen. එතකොට go විතර. Go, right? Go. හැබැයි මෙතන go on right I go on a trip to Colombo to Anuradhapura anywhere you like ඕනි තැනක් ඔයා කැමති right දැන් එක එක කෙනා කියන්න බලන්න මම මෙහෙට trip එකක් යනවා කියලා හැබැයි මේව පාවිච්චි කරන්න බෑ you can't say Colombo you can't say Anuradhapura and also Kandy any other place using another place tell one sentence I go on a trip to Velimada. Valley model. Okay. Good. Others. I go on a trip to Smartly.
ආයසර කියන අදේශය එක I go on a trip to Matale. Very good. Right. Okay, Janati. I go on a trip to Ranapura. Okay, you're going to Ranapura, ne? So what about Senura? Senura, are you listening? Why Anna kept saying that? Why did I go on a trip to? කියලා කියන්න යන්න ඕනේ තැන ට්‍රිප් යන්න උඹලා කැමති නැද්ද බා ට්‍රිප් යන්න උඩ දානේ යන්න හදන්නේ නේද දැන් මේ I go a trip to Polonnaruwa wow උදානේ you like to go on a trip to Polonnaruwa නේ good good I go on a trip to Colombo Colombo, Colombo. Colombo di kya hum kahte bata Rashmika? Colombo. I go on a trip to Colombo. So others, hamom kya noni? Me kani kya? I go on a trip ke la yanne kya mitte na kya na paise? Ah, Daban the yanne kya? I go on a trip to Daban. I go on a trip to grandmother's. House see see aati ke gedara e wage monak hada dala kiyanne I go on trip to candy to candy you are like to go on trip to candy right but I go on a trip to Nuwareliya Nuwar area. Okay, good. Nuwar area. It is a good thing. I go on Golo. Sorry. Goal. Goal. Okay, goal. You like to go on a trip to goal, right? I go on a trip to Sigiriya. Sigiriya. Good. Sigiriya. It is a nice place to visit. Good. So I go on a trip to down south. Down south යන්න කැමතිද ඔයා? Right. Very good. I go on a trip to. I go on a trip to where? යන්න කැමති. To where? Where do you like zoo? Sorry, zoo. I go on a trip zoo. I go on a trip to the zoo. Satwata the zoo. I go on a trip to the zoo in Dehiwala. Right. So you can say I go on a trip to. I go on a trip to Nilaveri. Wow, good. Nilaveri beach. That's nice, right? I go on a trip to the beach of Nilaveri or Nilaveri beach. It's correct. So now you know how to build up a sentence to express whether you are going on a trip, right? So trip එකක් යනවා කියලා දැන් ඔයාලට කියන්න ඕනි තරම් ඔයාලට පුළුවන් මම දැන් ඔයාලට challenge එකක් දෙන්න. So now I am going to challenge you. දැන් එහෙනම් කියන්න මගේ පුතේ මම right මම කියන්නේ ඔයා තමා මේ vacation එක ඉවර වෙලා මේ covid ඉවර වෙලා trip එකක් යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඉන්දියාවට. Right? එතකොට ඔයා දැන් කියන්න මම ට්‍රිප් එකක් යනවා ඉන්දියාවට කියලා. හරියට හිතලා කිව්වොත් ඔයා අනිවාර්යයෙන්ම දක්සේ. දැන් ට්‍රිප් දැන් නෙමෙයි සාමාන්‍යයෙන් ඔයා ට්‍රිප් යනවා කියලා කියන්න නෙමෙයි ඕනේ. අනුරාධපුරේට මම ට්‍රිප් යනවා එහෙම නෙමෙයි. ඔයා නිවාඩුවේ ඉවර වෙලා ඉස්සරහට ට්‍රිප් එකක් යන්න ඉන්නවා ඉන්දියාවට.
අම්මලාගේ උදව්ව අරගෙන කිව්වොත් නම් ඒ අම්මා තමයි දක්ෂ රයිට් තාත්තා හරි අම්මා හරි මට ඕනි තනියෙන් පන්තියේදී හිටියනම් ඔයාලට අම්මලාට කතා කරන්න දෙන්නේ නැහැ නේ හිතලා කියයි අපි ඉගෙනගෙන තියෙනවා we have learnt it තව ලේසි කරොත් මම ඉන්දියාවට ට්‍රිප් එකක් යාවි මම ඉන්දියාවට ට්‍රිප් එකක් යාවි I will go on a trip. I will go on a to India. I will go on a trip to India. Wow, good. I will go on a trip to India. Wow, you all are excellent. To India. Right. Mahitwe wala have a Malaysia kara. Right. Malaysia kara. ඔයාලට හිතා ගන්න බැරි වුණා ඉස්සරහට කරන්න ඉන්නේ නිවාඩුවට පස්සේ කියලා කිව්වම යාවි කියලා හිතා ගන්න අමාරු වුණා. හැබැයි මම ලේසි කරලා පස්සේ තමයි කිව්වේ ඔක්කොම. කමන්නේ. ඔයාලා ඔක්කොම දැක්සයි. අපි ඒ වෙලාවට කියන්න ඕනේ දැන් ට්‍රිප් එක අපි යන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට නේ ඉන්නේ. ඒතර අපි කියන ඕනේ I will go. I will go. I will go on a trip to Kandy. I will go on a trip to India. India. So you are going to go on a trip to India right ඒ විදිහට අපිට මේක දැන් ඔයාලට මගේ පුතාලට තේරෙනවා අපිට go on කියලා ට්‍රිප් එකක් යන්න මොකද මේක ගොඩක් අය ලොකු අයලා කලා පා වරද්දනවා අපි මේක ඉගෙන ගත්තට පස්සේ මම ඔයාලට කියන්නම් 2020 result ඔලෙවල් සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ආවා ඒකත් එක්ක අපේ ක්ලාස් එක අයලා කලාගේ ප්‍රතිඵල දෙක කියන්න ඕ කියන්න I go in a trip to Kandy. But the two dala nadi. Pena sir. Pena the. Then dekha the. Pena sir. Pena one. Right. Hari. Putala. Mark. Put the date first. Today it's 26th, right? Right. 26th. Of September 2021, I take down a topic. Go on a trip. Make that mark. Thank you. Must be marked. Take it. So make sure you are writing capital letter at the beginning of the place where you like to go, right? It's a name, no? It's a name. So then, if it is a name, so you have to start with a capital letter. If you write here a simple letter, you will your marks will be deducted, right? මතක තියාගන්න මේ මේ ගමක නමක් ඉස්සරහින් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. අනුරාධපුර කියද්දි, පොළොන්නරුව කියද්දි, කැන්ඩි කියද්දි, කලම්බු කියද්දි,
First letter should be capitalized. Practice karna. I go on a trip. I go on a trip. I go on a trip. I go, go, go. Kya ne sudo? Go, go, go. Ehi meeting apita. Ehi pronunciation mahadaga namari. I go on a trip. I go on a trip. I go on a trip to Daman. Mahiangini. Anywhere, right? I go on a trip to Daman. I go on a trip to Japan. I go on a trip to Australia. Right? Right. මෙන්න පුතේ වාක්‍ය අපි අපි අප්‍රේල් මාසෙට චාරිකාවක් යනවා කොළඹට කොළඹට කියන්නේ කොළඹ අපි කියන්නේ කලම්බු හයි ට්‍රයි කරන්න හදන්න අපි අප්‍රේල් මාසෙට චාරිකාවක් යනවා කොළඹට චාරිකාව කියන්නේ ට්‍රිප් එකට චාරිකාවක් යනවා go on a trip අපි අප්‍රේල් මාසෙට චාරිකාවක් යනවා කොළඹට අපි අප්‍රේල් මාසෙට චාරිකාවක් යනවා කොළඹට චාරිකාවන් කියනවා අප්‍රේල් මාසෙට අපි ට්‍රිප් එකක් යනවා අප්‍රේල් මාසෙට කොළඹට කියලා තමයි තියෙන්නේ ට්‍රිප් එකක් චාරිකාවක් කියන්නේ ට්‍රිප් එක ප්‍රශ්නයක් තියෙනවා සිග්නල් වල මේ දවස්වල පොඩක් ක්ලාස් එක මගේ ක්ලාස් වල පොඩි අවුලක් එනවා සිග්නල් ප්‍රොබ්ලම් එකක් කට් වෙලා ආයෝන් වෙන එක ගණන් ගන්න එපා ඔයාලා ඉන්න ක්ලාස් එකේ ඔයාලා ඉන්න පුළුවන් මම එනකම් පොඩි හිමිෂු එකක් ඇවිල්ලා තියෙනවා
මම තාමත් මට ඒක හදාගන්න බැරි වුණා right කෝ ලිව්වද did you write yes රශ්මිකා yes okay රශ්මිකා go on the tree to climb up a tree on කවුද ක්‍රියාපදයේ go on කවුද ක්‍රියාපදයේ කාටද නැ මොකද්ද යන්නේ right එක කොහෙටද යන්නේ to Colombo මෙන්න බලන්න Colombo කියද්දී පළවෙනි අකුර මම කැපිටල් කරා Colombo to Colombo අප්‍රේල් මාසෙට in April අපි මේ ඉගෙනන තියනවා අප්‍රේල් මාසෙට කියලා කියන්නේ කොහොමද in April We go on a trip to Colombo in April. We go on a trip to Colombo in April. මේක තේරුම් නැති අය කවුරු හරි ඉන්නවද? මේක හරියයි අතොස්සන් බං. මේක හරියයි අතොස්සන්. Kausika, good. We go on a trip to Colombo in April. April month ekak yaddi aya month anamana liyanna ona in April kala damama hari. Maasa wakya dana indala neda? Ha? Eka api igena gat. Oh. Right. Hari. Ehemanam Kausika, den apita me vidhiye wakya hadanna purudu wenna. එතන ඔයාලට ට්‍රිප් එකක් අම්මලා ඉබේම එකරණේයි කොහේ හරි මොකද පුරුදු වුණොත් එහෙම රයිට් එහෙම නැතුව ඉතින් ට්‍රිප් එකක් යන්න කියලා අහුව මේ අහද්දි වැරදිර ඇහුවොත් එහෙම වාක්‍ය වැරදිනවා රයිට් දැන් ඔයාලට අපි ඉගෙනගත්ත දැනුම මතක් කරලා රයිට් අපි ට්‍රිප් එකක් යමුද කියලා අහන්න අපි ට්‍රිප් එකක් යමුද මගේ පුතාලට වාක්‍ය මතක් වෙනවා නම් සුපිරි. ඒ කියන්නේ ඔයාලට ඉගෙනගත්තු දේවල් හොඳටම මතකයි. බලමු අපි ට්‍රිප් එකක් යමුද කියලා අහන්නේ කොහොමද කියන්නේ? අපි ට්‍රිප් එකක් යමුද? පොඩ්ඩක් ඉන්න ලෑ. අපි ට්‍රිප් එකක් යමුද? අපි ට්‍රිප් එකක් යමුද? I go on trip. Huh? Shall we go on a trip? How's it going, sir? Shall we go on a trip? Anita, you go there. Who is it? I go. Huh? उदाणी आदेश मे उत्तरे Shall we go on a trip?
මගේ පුතාල මේ හැම හැම වෙලාවෙම ඕන දානවද? Let's go. ආ මේ හැමදෙස්සම අපි ට්‍රිප් එකක් මේ මේ හැමදෙස්සම go එක ඕන වෙනවද? නෑ. ට්‍රිප් එකට විතරයි ඕන වෙන්නේ ඈ. තව තියෙනවා ඕන වෙන තැන්. ඒක ඔක්කොම කියලා දෙන්න කියොත් එහෙම උඹලට ඔක්කොම ඉව වෙනවා. right එහෙම නැතුව අනිත් තැන් වල අපි ආපන ශාලාවට යමුද? අපේ ළමයි නේ කියන්නේ ආපන ශාලාව කියන්නේ. නෑ ආපන ශාලාව නේ. ආප කන්න යන්නේ කැන්ටින් එකට. right අපි ආපන ශාලාවට යමුද? එතකොට කොහොමද ආන්නේ? Shall we go to the canteen? එතනදී go on to the canteen එහෙම එකක් කියන්නේ. Shall we go to the canteen? අපි canteen එකට යමුද? මෙතන අපි trip එකක් යමු කියද්දී හැමදෙස්සම go on use කරන්න ඕන. Right? Shall we go on a trip? Shall we go on a trip? නිතරම පුළුවන් පාවිච්චි කරන්න. අපි ඊළඟ එක අපි trip එකක් යමු. අපි trip එකක් යමු. අපි trip එකක් යමු. යාපනයේට. යාපනයේට. යාපනයේට අපි කියන පුතේ ජැෆ්නා. ජැෆ්නා. අපි ට්‍රිප් එකක් යමු යාපනයේ. යාපනයේ අපි කියන්නේ ජැෆ්නා. එහෙම අපේ සමහර දිස්ත්‍රික්ක වලට වෙනම නම් පාවිච්චි කරනවා. right වෙනම ඉංග්‍රීසි වචන තියෙනවා. ඒක සුද්ධෝ ඇවිල්ලා දාපු වචන තියෙනවා. එහෙම. right අපි දැන් ඔය ගාල්ලට අපි ගාල්ල කිව්වට සුද්ධෝ කියන්නේ ගෝල් කියන. අපි මහනුවරට මහනුවර කිව්වට සුද්ධෝ කියන්නේ කැන්ඩි කියන. ඒකට අපිට මේ වචන පාවිච්චි කරන්න වෙනවා. අපි ට්‍රිප් එකක් යමු යාපනයේට. දැන් යමුද කියලා අහන්නේ. අපි ට්‍රිප් එකක් යමු යාපනයේට කියලා යෝජනාවක් කරනවා. Here this is a suggestion. Right? අපි ට්‍රිප් එකක් යමු යාපනයේට. Let's go on a trip to Jaffna. Good. Jaffna kiyala kohomada danne? Jaffna wala issarahin wacane oya kiwe nadda? Okay, good. Right. Others anithaya? Tha vinadi 4කින් අපේ class එකට go. සේනරු පුතා දන්නේ නැතුව ඇති තව විනාඩි 4ක් ක්ලාස් එක කට් වුණාට පස්සේ ආයෙත් ඔය සිම්පල් මම දාපු ලින්ක් එකෙම ජොයින් වෙන්න ඕනේ. මොකද්ද? We go on a trip to Jaffna. හරි පසන් අපි ට්‍රිප් එකක් යමු. අපි යනවා නෙමෙයි. අපි යමු කියලා කියනවා. අපි ට්‍රිප් එකක් යනවා කියන නම් we go on a trip to Jaffna. ඒක හරි. නමුත් මේක කියන්නේ අපි යමු කියලා. අපි යමු වාක්‍ය රටාව මොකද්ද කියලා මතක නැද්ද? අපි යමු. අපි යමු. Let's go on a trip to Jaffna. Let's. මේක අමතක කරලා ලියාගන්න. අපි යමු. Let's. අපි යමු නෙමෙයි බං අපි move. අපි කරමු, අපි යමු, අපි නටමු, අපි ගයමු, ඒ විදිහට. එතකොට මෙතන කියන්නේ අපි මූනේ අපි මූ එකක් ඉඳලා let's ප්‍රශ්නක good let's go go on a trip to Jaffna. right ඒක ලියා ගන්න let's go on a trip to Jaffna. right ඇතිනේ. This is more than enough. Now you can make lot of sentences, right? Or then go to quark ili and fluan using go on, right? Homework or the quark ili yaki and on ida. Aala making quark paha ke vanna hadala lassan quark paha, right? Fluan ne? Fluan sir. Okay, good. You
you have to make just 5 sentences. Waki pahak vidare, only 5 sentences, right? Waki pahak, let's go on a trip වලින් හදලා එවන්න. ඒක let's the shall be the නිකම් අපි යනවා we go on a trip the and I go on a trip the ඇය යනවා trip එකක් she goes on a trip the ඒවා ඔයාලට කැමති විදිහට දාගන්න. ඒක ගැටුවක් නෑ. Right. Then all will results. Right. ගිය අවුරුද්දේ අපිත් එක්ක සම්බන්ධ වුණේ අපේ ප්‍රදේශයේ නම. දැන් අපිත් එක්ක ක්ලාස් වල නුවර කොළඹ ඒ වගේ එක එක පැතිවලින් ළමයි එක්කෙනා දෙන්නා ඉන්නවා. ගොඩක් නෑ එක්කෙනා දෙන්නා ඉන්නවා. නමුත් මේ තියෙන්නේ අපේ ප්‍රදේශයේ අපි අපේ ටියුෂන් මධ්‍යස්ථානයයි. නේ අසල ඒකට සහභාගී වුණු ළමයිගේ ප්‍රතිඵල 2021 2020 right ගියා මේ ළඟදී ආව ප්‍රතිඵල එයාලගේ ප්‍රතිඵල ටික තමයි මේ කියන්නේ අපිට පුතා 2000 අපේ ප්‍රදේශයේ 2015 ඉඳන් තමයි ක්‍රියාශීලීව අපේ ඉංග්‍රීසි පන්ති කරගෙන ගියේ ඊට කලින් මම පොඩි කාලේ ඉඳන්ම ක්ලාස් කරගෙන හිටියා නමුත් සාමාන්‍ය පෙළ ළමයි සාමාන්‍ය පෙළට විභාගයට යව්වේ 2015 ඉඳන් 2015 අපිට වැඩිම රිසල්ට් තිබ්බ සී සාමාර්ථ වැඩිපුරම තිබ්බා ඒ සී සාමාර්ථ තමයි හැම පාසලකම වැඩිම ප්‍රතිඵලය වුණේ අපේ මේ ප්‍රදේශයේ ගත්තොත් හෙබරව ඉතින් එලියන්නන්නේ හෙබරව ඊට පස්සේ අලියටවල රොටලවල දියුල පැලස් මෙන්න මේ මේ පාසල වල ළමයි තමයි අපිත් එක්ක ජොයින් වුණේ ක්ලාස් එකට ආවේ මේ කට්ටිය තමයි ක්ලාස් එකට ආවේ එතකොට හෙබර මේ සීසා